අනේ නෑ මේ. අනේ මේ මේ ඒ අඩේ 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 පොන්නේ හීල් කරන්න ඇවිල්ලා, හීල් කරන්න ඇවිල්ලා. එලා බං ලොල්ලෝ ටික වල බං ඔය වඩාගන්නේ කොහෙද ඉන්නේ බං මං දැක්කේ නෑ. ආ අර ලොල්ලා ඉන්නේ සිරාට ඌගේ නම දාගෙන ඌට ගහන්න බෑ. ගූ කාපන් මේ. ගූ කා. පුළුවන් දෙයක් කරපන් සචින්. අඩේ මනුස්සයෙක් මචං ලැජ්ජ වීමේ සීමාවක් තියෙනවා. හරි. අර ඌට මං ගන්න. මනුස්සයන්ට පුළුවන් දෙයක් තියෙනවා මචං, පුළුවන් දේවල් තියෙනවා, බැරි දේවල් තියෙනවා. ගොඩක් උන්ට ගැහුවට පස්සේ බං උන් නෙමෙයි එකවුන්ට් එකේ ඉඳලා තියෙන්නේ වෙන වෙනම. සිරාට. නම් මාරු කරගන්න පන්න කියලා එහෙම. ඔව් බං අර තමන්ගේ නම දාගෙන කෑවොත් අවුල් කියලා වෙන නම් දාගෙනත් ගහන්න එනවා. ඉතින් උන්ට don't care බං. උන් don't care බං. 12 වෙනි පාරට පවත්වනු ලබන එනා වැලි තැලීමේ මහා දන්සල. Battle Royale. Battle in style. Head to the vending machine. පරණ කෑලි දැන් බල් නෑ නේද? Roger. ආ මල්ලි ඔයා වරදක් තමා කරනවා මල්ලි ආ. අර සිරාට වට එකේ දුන්නේ නේ. මල්ලි උඹ වරදක් කරනවා. 10ක් ගහලා එකක් දැම්මා මුන්. ඔක්කොම අපි දැම්මා වගේ TikTok එකක් හදන්න ඕනෙලු. හරි හරි ඒකට 0.75ක් ඇඩ් කරගන්න තුනයි හිටියේ. එපා එපා ඒක ඒක අපේ වැරද්දක් නේ බං. ඒක අපේ වැරද්ද. එක ඒක දෙමු බං. 10ට එකමාරයි. 10ට එකමාරයි. අපිට ලේසියට දෙන්න, අපිට ලේසියට දෙන්න. 10ට එකමාරයි. කට්ටිය ලයිව් එක ලයික් එකක් දාමු ගයිස් ආ. දැන් සතුට ඇති. ඒ එනමි ආවා ඩීමන් එනමි ආවා. උඹ ගාව මං උඹ ගාව මං. ආ මං එන්නද? ආ ලොල්ලා ලොල්ලා ලොල්ලා. ගහපන් නෑට. නොක් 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 සපෝට් කරන් සපෝට් කරන්. හරි හරි. අනේ මේ මේ අනේ නෑ මේ. අනේ පොන්නෝ. මේ මේ ගහපන් සතුේ අයියෝ බං බුද්ධි කොල්ලෙක් ඇවිල්ලා කියපන්කො ඉතින් පල්ලෙන් එනවනම් හතරටම ගහන්න තිබ්බා බං. එන්න හතරටම හීල් කරනවා. ඒ එන්න බෑ එන්න බෑ එන්න බෑ. ඒක දෙන්නේ නෙවෙයි හතරම ඉන්නවා හීල් කරනවා. පව් බං. ඇනිමල් දාගෙන ඇනිමල් දාගෙන ෂණික. හරි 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 දැන් මං. හරි හරි දෙමු බං. හ්ම්? නෑ නෑ ගහමු ගහමු ගහමු. ඊසි බං. 200ක් දාන්න. ඒ පැංචෝ. හරි මං 200ක් දාන්න. මං නැත්තම් පොයින්ට් එක ගන්න. එපා එපා මං දාන්නම් 200. මේක ස්කොඩ් එකකට ඉඳලා ගහමු ඈ. කොහෙටද බහින්නේ මිල් වලට වරෙන්. මං මිල් වලට යන්නේ. මං ඒස් තාම මට සිරිවේ. හ්ම්. හරි මටත් දාන්න පුළුවන් හරි තියෙන්නේ. හරි දාන්න. ඔය කාසි ඔළුවේ දාන් ඉන්නේ අරු. කවුද අරු කියන්නේ? Need equipment. අහසේ දිගිලනවා. බෑ බෑ එතන ගහන්න තිබ්බා. මේ වරෙන් එතන ගහන්න පුළුවන්. මං බිස්කට් එකක් කනවා චිල් එකේ ඒකයි. කොතනද? ආ අර ලොල්ලා ඉන්නේ සිරාවට ඌගේ නම දාගෙන ඌට ගහන්න බෑ. කවුද මං ඒ පාර දෙන්නේ ආ? ඌ හිතන් ඉන්නේ ඌ හරි වීරක්‍රියාවක් කරන්න කියලා හරිද? I need blue wall. අයියෝ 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 බං අයියෝ. ඒ මං 200ක් දාන්න ඇනිමල් දාගනි. මට දාන්න බෑ අරුට දාන්න පුළුවන්. මං දාන්න මා 200ක් දාන්න. කාටද දාන්න පුළුවන්? වේසර පුළුවන් වේසර. උඹ දාගනි බා ඒ වේස ගාව එනිමි ඉන්නවා. ගහෙන් වැටුණු මිනිහාට වේස ගාව නේ මං ගාව ඉන්නේ. ගහෙන් වැටුණු සූන්ට සඳු ඇරියා වගේලු. ආ ඔව් එහෙම. අඩෝ අතන අපරාධේ මල්ලි අපි ඉමෝට් දැම්මේ නැත්තම් එතන ගහන්න තිබ්බ ලස්සනට ඈ. නෑ නෑ සඳුවයි දෙකයි හිටියේ බං. ඉතින් උඹ එනවනම් උඹ ඉතින් උඹ ඔච්චර පඩි පෙළෙන් එනවනම් ආවට පස්සෙවත් උඹ කිව්වේ නෑ නේ ආවා ආවා කියලා. මට සද්ද ඇහුන්නේ නෑ බං මං ඊට පස්සේ මං කෑ ගැහුවා. I need equipment. ඔය චාන්ස් ෂැඩෝ එකක් තියෙන. I need equipment. ඔව් අපි සෝන් එකට මදි උඹ. ඔය වගේ තැන් අල්ලලා තමයි අපි කවර් එකක් ගමු අපි පීක් එකට පීක් එක අල්ලමු වරේ. වාසි කොයින් ටික කොයින් ටිකත් ෂේප් එකේ කඩාගෙන ෂේප් එකේ නෝමල් එකේ රොටේට් එක අරගෙන ගමු. ඒ මොකද්ද බං අර ගියේ අම්මට මොකක් හරි දැම්මා. ඒ එනමි ඈ වෝල් ගහලා. ඔව් ඔව්. දකුණෙන් මට ෆයර් එකක් ඇද්දා. වාසි ඒ රතුණා සඳුවේ රතුණා. දෙකක් නොක්. ඒ මගේ අඩේ පකේ කිල් එක විද්දා බං. මේ වයිබ්ද? ආ මේ ගහෙන් වැටිච්ච උන් එනවා. ගහෙන් වැටිච්ච උන් එනවා. ඒ දුවනවා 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 හීල් කරන්න දුවනවා ගහපන්. වයිප් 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 එතන. ඒ නෑ නෑ මේ මෙහෙන් එනවා. නෑ නෑ නෑ. කප්ප ටික එනවා. Resources here. ඒ මේ මං ගාවට ආවා. මේ ඔය පැත්තේ උන් ගහගනි. ඔය පැත්තේ උන්ට ගහගනි. ඒ උඹව මාක් මල්ලි. ඇනිමල් උඹව මාක් යන්න එපා. හරි හරි මං ගාව ඉන්න මං ගාව ඉන්න. ගැහුවා ගැහුවා. ඒ ලොල්ලා ඉවරයි. ලොල්ලෙක්ට නේද ඒ? ඕන කියන්නේ අර පැත්තෙන් එනවා. අපි අර ආසල් එක ගැහුවේ. සඳෝයි සඳෝයි මේ පැත්තෙන් ආවා. මේ යටින් එනවා. මේ යටින් එනවා. අපි ආපු පැත්තෙන් එනවා. පොඩ්ඩක්. ඔය වංකගිරිය ඔය ගලේ ඉන්නවා ගලේ ඉන්නවා. වංගගිරියෙන් ආ වංගගිරියෙන් මාත් එක්ක ආවා. මොන පැත්තේ කලේද බං? ගලේත් ඉන්නවා. අන්න අන්න. අනේ අර ආ හරි. සඳෝයි ඔය පැත්තට බලන්න මාරු. ඌ නෝ. අනේ ඔය දෙන්න ඉන්නවනේ හම්බෙන්න. Head there. මේ යට පැත්තේ එන්න පුළුවන් ඈ. අපි අර අර ආ මේ මගේ ඉස්සරහා ඉන්නවා මගේ ඉස්සරහා ඉන්නවා සපෝට් එකක් ඕනේ සපෝට් එකක් ඕනේ. මයි කිල් එක පැන්නුවා. ගහෙන් වැටිච්ච සඳෝයි මේ පැත්තට එන්න අර මේ අර ඩ්‍රොප් එක පැත්තෙත් ඉන්නවා. මේ උඹලා ඔවුන්ට ගහන්න යන්න එපා මේ පැත්තෙන් අරුන් සෙට් එනවා ඔව්. බලන්න. මේ අතන අර පැත්තේ ලොල්ලෙක් ගහලා ඉන්නවා. ඒස් මම මේ එන්න මේකට ගන්න. ඒත් ඩැමේජ් උන්ට ටැග් කරනවා ගයිස් උන්ට ටැග් කරනවා. උඩ මම ඩැමේජ්. රෂ් කරනවා මම රෂ් ඇනිමල් ඇනිමල් බලන්න. සඳෝයි හරි, තනියම ඉන්න බං මේ පැත්තට එන්න. මේ මෙහෙන් සයිලන්සර් පාරක් යනවා. There. හරි හරි එකෙක් නොක්. නයිස් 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 කිල් එක සිකියුර් කරගන්න. කිල් එක දැම්මා හරි කිල් එක ආවා කිල් එක ආවා. ඒ වෝල් එකේ තියෙන අම්මට තියෙන ඒ උන් නොක් මාන් නොක් කියනවා. ඒ උන් නොක් මාන් නොක් නම්බු. මැරියන්කෝ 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 හරි හරි උන් ගහයි හීල් කරන්න ගියොත් ඔතන කනවා. උඹ මැරියන්කෝ. නෑ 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 හීල් කරන්න පුළුවන්. නෑ නෑ ළඟ නෑ නෑ හරි හරි හීල් වෙනවා. හරි හරි අර කබ්බඩ ගහපන් ගලේ ඉන්නේ. කබ්බඩ ගහපන්. කොයි ගලේද බං පින් එකක් දාපන්. උත් ඉවරයි උත් ඉවරයි උත් ඉවරයි උත් ඉවරයි. නයිස්. එලා බං ලොල්ලෝ ටිකද බං ඔය වඩා ගන්නෙ. කොහෙද ඉන්නේ බං මං දැක්කේ නෑ. කොහෙද බං? හරි හරි ගලේ ගලේ කඩ ගැහුවා. මොන ගලේද බං අය? දෙන්නෙක්ට ගැහුවා කොහොම හරි මම. මමත් එක්කෙක්ට ගැහුවා. මෝ ටිකක්. අන්තිම ඉන්නේ නැත්තේ අන්තිම ආ චූටි ටයිම් එකක් දෙන්න කිය. ෂොප් එක ඇත්ත බං. එහෙනම් දරුවා අර මං කියපු වැඩේ කරා. ඒ අඩේ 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 පොන්නේ හීල් කරන්න ඇවිල්ලා හීල් කරන්න ඇවිල්ලා ගහපන් පොන්නේ ඉන්නේ. වෝල් එකක් දාපන් වෝල් එකක් දාපන් වෝල් එකක් දාපන් මල්ලි වෝල් එකක් දාපන්. එල මාව ගනි. Go for the arsenal. අඩෝ අඩෝ ඒ අඩෝ. ඒ ඇතුළට ආවා ගහපන් ගහපන් එල මාව ගනි මාව ගනි මාව ගනි මාව ගනි පිටිපස්සෙන් ආවා. ඒ ගහපන් ගහපන් එල මල්ලි. මං හීල් වෙනවා මං හීල්. ගනි අපි දෙන්නව ගනි. ආ හරි හරි වෝල් එකක් දාපන් වෝල් එකක් දාපන්. මං ගන්න උඹ යමු. හීල් හීල්. එල අඩ මල්ලි ගහපන් උඹ ගහපන්. දීමනවා හීල් කරමු. දීමන. මේ මේ අර ගහපන් ගහපන් පින්නේ ටිකට ගහපන්. එල එල මං මැන්න තැන එකෙක් ආවා. මං මැන්න තැන එකෙක් ආවා. මං මැන්න පැත්තේ. තව එකෙක් ආවා තව එකෙක්. ආ එකෙක් තව එකෙක් ඉවරයි බං මේ too easy බං too easy බං ගූ කාපන් මාව ගනි මාව ගනි හරි හරි ගූ කාපන් බං ගූ කාපන් මේ ගූ කා පුළුවන් දෙයක් කරපන් සචින් පුළුවන් දෙයක් කරහන් බැරි වැඩක බැරි හුත්තවල් කරන්න එනවා යෝ අයියෝ මට සපෝට් එකක් ඕනේ. 11ට එකමාරයි ළමයි ආ. පුළුවන් දේවල් තියෙනවා මනුස්සයන්ට බැරි දේවල් තියෙනවා බං හරිද? පුළුවන් දේවල් කරන්න ඕනේ මේ හිතන්නේ මේ අනිත් උන්ට ගහපුවම බං මේ හැමෝටම ගහන්න ඊසි කියලා හරිද? ඒක තමයි. එන්න කියපන්. බල්ලොන්ට ඔය ගැහුවා නම් මේ එතන. ආයේ චූටි මාරා. මට ගහන්න හම්බුනේ නෑ බං අපේ තුන් දෙනා ගහලා තියෙන්නේ මං අන්තිම වැඩ විතරයි ගැහුවේ බං. මට අන්තිම වැඩ විතරයි ගහන්න පුළුවන් ඕනේ. ඒ රතු නඩි වුණේ. ඈ මං ගින්. අඩේ මනුස්සයෙක් මචං ලැජ්ජ වීමේ සීමාවක් තියෙනවා හරිද? අරේ ඌට මං ගන්න. මනුස්සයෙක්ට අඩේ විකුම ආදරේ බං. සඳුයි කිල් එක දාන්න. සඳුයි. නෑ නෑ ගහපන් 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 අවුලක් නෑ. ආ එකයි දින්නේ. කොහෙද ඉන්නේ? එකයි ඉන්නේ ගහගන්න. මේ පැත්ත මං ඉන්න පැත්තේ හිටියේ. ආ මේ යන්න. ආ මේ දුවන මේ හරි හරි හරි. 150 150. හරි මේ මට ගන්න මට ගන්න. ඒ හරිනේ බං අමාරුව. වෙල් ප්ලේඩ් ආ වෙල් ප්ලේඩ් වෙල් ප්ලේඩ්. මනුස්සයන්ට පුළුවන් දෙයක් තියෙනවා මචං පුළුවන් දේවල් තියෙනවා බැරි දේවල් තියෙනවා. අර කරුමෙට නත්තල් වගේ අර අවුරුද්දටම එකපාරනේ නත්තල් මචං. ඒ වගේ තමයි. මාස 12 වෙන්න තව එක මැච් එකයි. දැනට මාස 11යි මාස 11ට උන්ට එක නත්තල් එන්නේ බං. එකයි නත්තල්. 11ට එකයිද? අර කනවා බං. අඩේ උන් හිතන්නේ මේ හරිද? හරිද? අඩේ උන් හැම පාරම අපේ දෙන්නෙක් ඉද්දි ගැහුවා භාගයක්. හරිද? අපේ තුන් දෙනෙක් ඉද්දි එකක් ගැහුවා. එච්චරයි ඈ. අපේ හතර හිටියොත් එහෙම කොහොමද කියලා හිතපන්කෝ දාපන් මැච් එක. මං කොහොම හරි මට කියන්න හදන්නේ මං ඉද්දි එක මැච් එකක්වත් ගැහුවේ නෑ. අනේ මෙන්න අන්න මැච් එක දාපන් බං. මැච් එක දාපන්. ඔව්. මට ෆොටෝ දාලා බං. මොනවාද? ගැහුවා කියලා. මං ඒ ෆොටෝ එකක් දාන්න බලන් ඈ. මටත් දාපන්. මං දාන්න. සඳු අයියට. මටත් 1000. ඒ කවුද බං ඒ මන් දන්නේ. ඔව්. ගහක් නැද්ද බං? ඈ? ගහක් නැද්ද? අයියෝ අයියෝ. දෙල්ල වල දාගන්න ගිහින් එදා වැටුණා නේ ඉතින්. අනේ මනුස්සයන්ට පුළුවන් දේවල් තියෙනවා බැරි දේවල් තියෙනවා හරිද? බැරි දේවල් නොකර ඉන්න ඕනේ. ආයේ මනුස්සයෙක්ට මචං ලැජ්ජ නහරේ කියලා දෙයක් තියෙනවා. හරිද? මනුස්සයෙක්ට මචං ලැජ්ජ නහරේ කියලා දෙයක් තියෙනවා. හරිද? නම් මාරු කරගන්න පණ නැති අය එහෙම. ඔව් බං අර තමන්ගේ නම දාගෙන කෑවොත් අවුල් කියලා වෙන නම් දාගෙනත් ගහන්න එනවා. ඉතින් උන්ට don't care බං. උන් don't care බං. ඒක තමයි පිරිමිකම කියන්නේ. ඒක තමයි. Head to the vending machine, කියන්නේ? Roger. ආ එහෙම කියනවද? එහෙම මේ අරු එදා කිව්ව කෝල් Heads up! Enemy dropping close! අයියෝ අයියෝ. මට රූබ මට පොයා කැරි විතරක් කිව්වා මට තනිකර පොයන්නෙන් විතරයි. ගණන් ගන්න එපා බං. මං මේ වලේ එනෙන් බහිනවා. උඹ කියපන් රිදුනද කියලා අහපන් එච්චරයි. Got a gun. එතන එහාට උන්ට කතා කරන්න දෙයක්. උඹ කියපන් රිදුනද රිදුනද? රිදිලා වගේ කියලා පොඩ්ඩක්. ආ මේ ආවා වගේ ආවා. ඉරාට මේකෙත් ඇවිල්ලාද? ආ මේ මගේ ඉස්සරහා ඉන්නවා මේ කොයින් ටික දානවා. ඒ කොයින් ටික දානවා. දිවැසිවරියෝද කොහෙද? ඩීමන් මේ මගේ ඉස්සරහා ඉන්නවා ඩීමන්. ඊයා උත්තෝ. ඊයා ආ මේ අනිත් ආ ඒ අර අනිත් එක. ඊයා බං ලොල බං. චි. කොයිට වැඩිය හොඳයි ගූ කාපා අපේ එකා ගහන්නේ නෙමෙයි. අපේ දෙන්නෙකුත් ඇති බං උඹලට ගහන්න. I need equipment. කක්කි කාපා. ඔව් සිරාටම කලින් එකේ I බං need equipment. බල්ලෝ වගේ බං. ඔව් බං කෑව නම් පාඩුවේ නිදා ගනින්කෝ මනුස්සයෙක්ට ලැජ්ජ නහරයක් තියෙනවා. ස්කොඩ් එක සෙට් උනේ. ආයේ එක වයිප්ද? පහක් නෑ හතරට. වයිප්ද? නෑ නෑ ඒක වයිප් නෑ. මේ අනේ මනුස්සයෙක්ට ලැජ්ජ නහරයක් තියෙනවා බං හරිද? ලැජ්ජාව කියලා දෙයක් තියෙනවා. අයියෝ මුන්ට මොන ලැජ්ජාවද බං? සඳු අයියේ. ඔව්. මේ කුණුහරුප දෙකක් තුනක් පිට වෙනවා සොරි ඈ. නෑ ඒක අවුලක් නෑ උඹ පලපන්. උඹ පලපන් උඹට මොන හරි කියයිද කියලා බලන්න. ගහලා පලපන් ඈ නැත්තම් නිකන් එපා අර. මට නම් තරහ ගියාම විතරයි කියවෙන්නේ. ස්කොඩ් එකම වගේ වයිප් කරපුවාම පලපන් සටපට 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 ගාලා මචං. එහෙම අවුලක් නෑ. අවසර දෙනවනේ චැට් එකේ කට්ටිය. බඩු වලට ගන්න. ආපහු බඩු ගන්න සල්ලි ගන්න ඒත් මුට්ට ගන්න සල්ලි ඕනේ නෑ. ඔයා කියලා තමයි උත්තෝ උත්තෝ. මනුස්සෙක්ට ලැජ්ජාවක් තියෙන්න ඕනේ බා. I built a hyper crate. ගොඩක් උන්ට ගැහුවට පස්සේ බං උන්නේ මේ කවුන්ට් එකෙන් ඉඳලා තියෙන්නේ වෙන වෙන උන් බං. සිරාට. මචං චැට් එකේ කට්ටිය ඒ ගැන මොකද කියන්නේ? ඈ චැට් එකේ අය ඒ ගැන මොකද කියන්නේ? I need equipment. ඔව් අයියෝ. පුළුවන් හුත්තවල් කරන්න ඕනේ. මේ කොයින් ටිකක් දීපන් ආසෝ කිය. දැන් ආයේ නේම් චේන්ජ් කාඩ් එකක් ගන්නවා ඇතිලු. වැඩක් නෑ බං ඉතින් අයියෝ. මචං මගේ ලයිව් එක බලාගෙන ගහන උන් මචං රියල් නේම් දාගෙන වරෙන් බං. උඹලට අවධානයත් හම්බෙනවා මේ මොකද මචං මේ නැත්තම් බං සෙට් නෑනේ බං. ඒ සිත ඔව්. මං අරන් එන්න. උඹලා අර මේ මචං එහෙම අර වරෙන් කොන්ද කෙලින් තියාගෙන වරෙන් මචං. එහෙම එනවා නම් හරිද? ඒ එන උන් ඉතින් කොහොමද ඉතින් එන උන් ගැන කතා කරලා අපි වැඩක් නෑනේ ඉතින් අපි උන් ගැන දන්නවනේ. අපේ කවුරුන් මැරලා නෑනේ. ඒ ආස කී නෑනේ. චාර්ජ් කරන්න බත් තියෙන්නේ. කරන්න පුළුවන්. 12 වෙනි වරට පවත්වනු ලබන එනා වැනි තැලීමේ මහා දන්සල කොල්ලලා. මේකේ බඩු කෑල්ලක් තියෙනවා. ඇත්ත කියන්නේ ඉතින් එතන ඒ ඩබල් පාර නැත්නම් උඹලා ගහන්නේ නෑ නේ. අනේ ඇත්ත ඇත්ත බං උඹ තමයි එතන උඹ එතන මාර ගැහිල්ලක් ගැහුවා මල්ලේ. උඹ නැත්තම් ඒකනේ මල්ලේ උඹ නැත්තම් අපිට එතන බං හරිද? උඹ නැත්තම් අපි බං හරිද? උන් හතර දෙනා නෙමෙයි අපි හතර දෙනාම නොක් බං හරිද? අන්න ඒකනේ. නේ ඒකයි. උඹ මචං අඩේ බං උඹ එක්සලන්ට් බං ඩීමන් අඩෝ මරු ඈ. අර තුනකට ගැහුවේ මම. ඒ යකෝ මං මෙච්චර වෙලා ඩීමන් ගැන කිව්වේ. ඒ වුණාට උන් ගැහුවේ නෑ. දැන් ස්නයිපරයක් ගැන මං කිව්වේ නෑනේ. කිව්වේ? කවුද? මම කිව්වේ නෑ. උඹනේ ඒ කිව්වේ. ඒ උඹනේ කිව්වේ. Capturing the target කට්ටිය arsenal. ජා පාරක් දාමු මචං. මේ සයිලන්ස් සදුවට ගහන්න ට්‍රේනින් ග්‍රවුන්ඩ් පළල. මේ අහපන්කෝ අපි බං මේ ගහන්නේ බං ඇත්තටම වටේ රොටේට් වෙවි එක එක ආතල් එකේනේ තැන් තැන් වලට වැහලා අපි සීරියස් ගැහුවොත් මොකක් වෙයිද බං? ඒක තමයි කියන්නේ. අර දැක්කම සීරියස් කම් වෙච්ච දේ හොයන්න. අපේ එකෙක්වත් නොක්ද නෑ. ඌ තමයි මුලින්මញැක් ගෑවා. ලැජ්ජනාරේ මුත්‍රා මාර්ගෙට හයි කරගෙන ඉන්නේ. ඒ ඒ ඒ කුන් චූ දාලා ඇවිල්ලා ආයෙ එනවලු. දැන් ඔය ලැජ්ජ තියෙනවා නම්. එනිමි. එක්ක.